සෑම සියලු දෙනාටම සුබ දවසක්. මම ඩී ප්‍රියංග වික්‍රමසිංහ. මම අද කතා කරන මාතෘකාව පලිබෝධකයා යනු කවරෙක්ද? පලිබෝධකයා යනු මිනිසාගේ සෞඛ්‍යයට, වගාවට, දේපළවලට හෝ පරිසර පද්ධතියේ සමතුලිතතාවයට ඍජුව හෝ වක්‍රව හානි සිදු කරන, ආර්ථික හෝ සමාජීය ගැටලු ඇති කරන ඕනෑම ජීවී විශේෂයක්, රෝගකාරකයක් හෝ වල් පැලෑටියකි. නැතිනම් නෛතිකව අදාළ පනත් මගින් හෝ ගැසට් නිවේදන මගින් එලෙස නම් කර පාලනයට හෝ මර්දනයට නීත්‍යානුකූල අවසරය ලබා දී ඇති ජීවියෙකි. මා මෙහි ඉදිරිපත් කළ සියලු කරුණු මෙහි පහත දැක්වෙන ව්‍යාජනයට යටත් වේ. මේ නීති උපදෙස් සැපයීමක් නොවේ. ස්තුතියි.